බ්‍රෑන්ඩ් නිව් වගේ හොයන අයට සුපිරි බයිසිකල් එකක්. මේ පාරත් අපෙන්. වැඩි විස්තර වීඩියෝ එකේ. වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. එහෙනම් වීඩියෝ එකට යමු. අද අපි ඔයාලට ගෙනල්ලා තියෙන්නේ ලංකාවේ පැදපු බ්‍රෑන්ඩ් නිව්ම වගේ බයිසිකල් එකක්. මේක අපි කලින් වීඩියෝ එකෙන් දාලා තිබුණ සම්පූර්ණ කෑලි කෑලි වලට ගලවපු වීඩියෝ එකක්. ඒ බයිසිකලේ තමයි මේ තියෙන්නේ. අපි ෆුල් ප්ලේන් කරලා අඩුපාඩු ඔක්කොම හදලා තියෙන්නේ. අරගෙන පදින්න විතරයි තියෙන්නේ, කිසිම අඩුපාඩුවක් නෑ. අවුරුදු ගාණක් ඉතින් පැද ගන්න පුළුවන් පහසුවෙන්. මේකේ නිෂ්පාදිත වර්ෂ 2018. කඩෙන් ගත්ත රිසිට් පත් ඔක්කොම අපි ගාව තියෙනවා. මේකේ බැටරියක් අපි අලුතෙන් දාලා තිනවා. බැටරිය සඳහා අවුරුද්දක වගකීමක් තියෙනවා. ටයර් දෙකම හොඳයි. එන්ජින් ඔයිල් අලුතෙන් මාරු කරලා තියෙනවා. ලයිටුත් අලුතෙන් අපි කීපයක් දාලා තියෙනවා. මීටරේ ඉඳන් ඔක්කොම වැඩ කරනවා. කිසිම ප්‍රශ්නයක් නෑ, කිසිම අඩුපාඩුවක් නෑ. බාල මහලු වැඩිහිටි ගැහැණු ඕනම කෙනෙකුට පහසුවෙන් පදින්න පුළුවන් බයිසිකල් එකක් තමයි මේක. මොකද ඔටෝ ගියර්. ඇක්සිලරේටර් එක අල්ලලා යන්න විතරයි තියෙන්නේ, අත් දෙකේම බ්‍රේක් එක තියෙන්නේ. කිසිම ප්‍රශ්නයක් නෑ. තෙල් නැති වුණොත් ෆුට් සයිකල් මෝඩ් එකට දාලා ෆුට් සයිකල් වගේ පැදගෙන යන්නත් පුළුවන්. අපෙන් ගත්තොත් පිටින් ගන්න නෑ, පිටින් ගත්තොත් අපි නම් දන්නේ නෑ. ඉතින් ඔයාලටත් මේ වගේ හොඳ බයිසිකල් එකක් ගන්න ඕන නම් ගන්න හොඳම තැන දිව්‍යාදි මෝටර්ස්, මිනුවන්ගොඩ බල්ලපාන හන්දියේ. Google එකේ දිව්‍යාදි මෝටර්ස් කියලා ගැහුවා නම් ඔයාලට ලොකේෂන් එක බලා ගන්න පුළුවන්. තොග සීමිතයි. ඔයාලත් ඉක්මන් කරලා පහලින් අපේ නම්බර්ස් දානවා, අපිට කතා කරලා බයිසිකල් එකක් වෙන් කරවා ගන්න. එහෙනම් අදට සමු ගන්නවා. වැඩි විස්තර දැන ගැනීමට අපිට කෝල් එකක් ගන්න. එහෙනම් සුබ දවසක්. ආයි වීඩියෝ එකකින් හම්බෙනතුරු අදට සමු ගන්නවා. ඔයාලා තාමත් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරන්න අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝ දාපු ගමන් එතකොට ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙනම් ජය වේවා.